සතුන් කියන්නේ උපතින්ම ශබ්දයට ඉතාම සංවේදී වූ සත්ව කොට්ටාසයක්. මේ දේ මොනතරම්ද කියනවා නම් අපිට නොඇසෙන ශබ්ද පවා ඔවුන්ට ඇසෙන අවස්ථාවන් අපි ඕනි තරම් දැකලා තියෙනවා. ඉතින් අද අපි මේ කරන්න බලාපොරොත්තු වන වීඩියෝ එකත් සතුන් හා ශබ්ද අතර දෝලන සම්බන්ධයක්. මේ අවුරුදු කාලය වගේම මෙතනින් ඉදිරියට එන සෑම උත්සව අවස්ථාවක් පාහෙම මේ වීඩියෝ එකේ එන දේවල් ඔළුවේ තියාගත්තොත් අපි මේ උත්සවවලදී සතුටු වෙන තරමටම අපි අවට ඉන්න සතුන්ටත් මේ උත්සව සමයන්වලදී සතුටු වෙන්න පුළුවන් වෙයි. තව දෙයක්, මේ වීඩියෝ එකේ පහසුවටත් තේරුම් ගැනීමේ පහසුවටත් මේ සෑම විස්තරයක්ම අපේ සුරතුරුන් වන සුනකයන් ප්‍රමුඛ කරගෙන තමයි මම මේ කතා කරන්නේ. ඒත් වරදවා වටහා ගන්න එපා. මේක සුනකයන්ට විතරක් වෙනුන එකක් නෙවෙයි. සෑම සත්වයකටම මේ දේවල් අඩු වැඩි වශයෙන් පොදු වුණ කාරණා. ඉතින් රැඳිලා ඉන්න මෙතනින් එහා අපේ සතුට සියලු සතුන් එක්ක බෙදා ගන්නවා කියන බලාපොරොත්තුවෙන්. බොහෝමයක් සුනක විශේෂ අධික ශබ්දවලට දැඩි බියක් දක්වනවා. ඒක එයාලට උපදීම එන බියක්. ඒ වගේමයි පොඩි කොට්ටාසයක් ඉන්නවා එයාලට මේ අධික ශබ්දය කියන දේ ලොකු ගැටලුවක් නෙවෙයි. අපි අර කතාවට කියන්නේ කම්මලේ ඉන්න බල්ලා වගේ කියලා. අන්න ඒ වගේ කොට්ටාසයක් නැතුවම නෙවෙයි. ඒ කොහොම වුණත් අද වීඩියෝ එක නම් වෙන්නේ අර ഘോഷාවට බය වුණ සුනක කොට්ටාස පැත්තට. අපි මේ කාරණාව ගැන වැඩිදුර නොහිතුවාට මේ ලොකු ශබ්දවලට තියෙන බීතිකාව නිසාම මේ සුනකයින් ඔයාලත් එක්ක එදිනෙදා කරන ක්‍රියාශීලී ක්‍රියාකාරකම් වලට පවා සීමා කිරීමට තරම් ප්‍රබල වුණ කාරණා තමයි මේක. ඇත්තටම ඉතින් මේ සතුන් මිනිසුන් වගේ වුණා නම් අපිට මේ දේවල් පැහැදිලි කරගන්න තිබුණා. ඒත් මෙයාලට මේ දේ විද්‍යාත්මක ඇසකින් පැහැදිලි කරන්න බැරි නිසාම අපි ඔවුන් තේරුම් අරන් ඔවුන්ගේ බිය සමනය කරන්න යම් යම් ක්‍රියාමාර්ග අනුගමනය කරන්නම ඕනි. අන්න ඒ වගේ කිහිපයක්ම තියෙනවා. අපි දැන් ඒ ගැන කතා කරමු. ඒ හැමදේටම කලින් මේ වගේ ක්ෂණික ශබ්ද ඇසෙන අවස්ථා කිහිපයක් කිව්වොත් ගිගුරුම් හඬ, ගිනි කෙලිවල ශබ්ද, රතිඤ්ඤා ශබ්ද, හදිසි වායුගෝලීය පීඩන වෙනස් වීම නිසා හටගන්න පුළුවන් ශබ්ද, රථ වාහනවල ශබ්ද වැනි ഘോഷාකාරී ශබ්ද කිහිපයක්ම තියෙනවා. ඉතින් මේ වගේ මේ ශබ්ද ඇතිවීමට පෙර අපිට එම අවස්ථාව දැනගන්න පුළුවන් නම් උදාහරණයක් විදිහට වැස්සකට පෙර අකුණු ගසන සලකුණු අපිට දැනගන්න පුළුවන් නම් ඒ කාලසටහනට අනුව ඒ අවස්ථාවට පෙර ඔබගේ සුනකයා සූදානම් කරගන්න වග බලා ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. අංක 1. යම් සිදුවීමක් අතළඟ කියලා දැනුනොත් ඒ මොහොතේ ඔහු කලබල වීමට පෙර ඔහුව සංසුන් කිරීමට මුලින්ම වග බලා ගන්න. කෙටියෙන්ම එයාගේ අවධානය හැකිතාක් වෙන අතකට යොමු කරන්න. පුහුණු සුනකයෙක් නම් ඒක ගොඩක් පහසු වෙයි කරන්න. ඒත් නොපුහුණු සුනකයෙක් නම් හැකිතාක් එයත් එක්කම ඉන්න. අවධානය වෙනස් කරන්න, එයත් එක්ක සෙල්ලම් කරන්න, විවිධ ක්‍රියාකාරකම් වල යෙදෙන්න බලන්න. අංක 2. ප්‍රධාන දේ තමයි මේ අවස්ථාවකදී ඔබේ සුරතලා සක්‍රිය වීමට පෙර ඔබ සක්‍රිය වීම. එනම් ඔබගේ සුනකයා ආතතියක් පෙන්වයි නම් ඔබ ක්‍රියාත්මක වී හැකිතාක් ඔහුගේ හිත වෙනස් කිරීමට උත්සාහ කරන්න. හිත නිවන වෙනස් කරවන සංගීතයක් එහෙම නැත්නම් රූපවාහිනිය හෝ සක්‍රිය කර ඔහුගේ ආතතිය මගහරවා ගන්න ඔහුගේ කනට ඇසෙන පරිදි සියුම් ශබ්ද නිතර ඇහෙන සලස්වන්න. අංක 3. ඔබගේ සුරතලාට ආරක්ෂිත ස්ථානයක් සලස්වා දීමට වග බලා ගන්න. මෙහිදී ඔබේ ලබා දෙන ස්ථානය සුනකයා විසින්ම තෝරා ගන්න ලද ස්ථානයක් නම් වඩාත් හොඳයි. එම ස්ථානයේ ඔහුගේ දිනදා භාවිතා වන ආම්පන සියල්ල තබමින් හැකිතාක් ඔහුගේ සිතට නිදහසක් ලබා දෙන්න බලන්න. ආම්පන්න යන්නේ මම මෙහි අදහස් කරන්නේ ඇඳ ඇතිරිලි, පොරවන, සෙල්ලම් බඩු ආදියයි.
අංක 4. හැකිතාක් සුරතලාගේ කූඩුව විවෘතව තබන්න. මන්ද ඔවුන්ගේ ක්ෂණික කලබල වීම නිසා ඔහු කූඩුවෙන් ඉවතට යෑමට දැඩි ලෙස වෙහෙසක් දරයි. දරා ගැනීමට නොහැකි වුවොත් ඔහු තුවාල පවා සිදු කරගනී. උපරිම මරණය දක්වා සිදුවිය හැකියි. ඔබේ සුරතලා මේ ආකාරයේ හැසිරීම් දක්වන්නේ නම් අධිකවම භීතියට පත්වන්නේ නම් ළඟම ඇති පශු වෛද්‍යතුමාට පෙන්වන එක වඩාත් යෝග්‍ය වේ. අංක 5. ඔබේ හුරතලා පොඩි නම් ඒ කියන්නේ පොඩි කාලේ ඉඳන්ම ඔයාලත් එක්ක හැදෙන කෙනෙක් නම් පොඩි කාලේ ඉඳන්ම එයාගේ කනට ශබ්ද ටිකක් හුරු කරවන්න. ශබ්ද නගා කතා කරන්න බලන්න. එහෙත් වැඩිහිටිය අවදී සිටින සුනකෙක් ඔබේ හුරතලා විදිහට අලුතින් බාරගන්නේ නම් මේ දේ ටිකක් වෙනස් ආකාරයක් ගන්න පුළුවන්. එවැනි අවස්ථාවකදී කෙමෙන් කෙමෙන් සුනකයාට මේ ශබ්ද පිළිබඳ ඒත්තු ගැන්වීමට වග බලා ගන්න. දුරක සිට පොතක් හෝ යම් ഘോഷාකාරී ශබ්දයක් නැගෙන දෙයක් බිමට අතහරින්න. කල් යන්න යන්න ඒ ශබ්දවලට ඔහු ඉබේම හුරු වෙන්න ගනී. හැකිනම් ඔබේ සුනකයාට ට්‍රේනර් කෙනෙක්ගේ පුහුණුවක් ලබා දෙන්න. එසේ නොහැකිනම් හැකිතාක් ආදරය දක්වමින් ශබ්දවලට හුරු කරන්න. අංක 6. ඔබ ඔබගේ හුරතලා සමග ක්‍රියාකාරකම්වල යෙදෙන අවස්ථාවලදී සහ ඔහු ආහාර ගන්න අවස්ථාවලදී කෙමෙන් කෙමෙන් ഘോഷාකාරී ශබ්ද කිහිපයක් ඔහුට ඇසෙන පරිදි නගන්න. ඔහුව ඉතා සුළුවෙන් ක්ෂණික තිගැස්සීම් වලට ලක් කරන්න. එවිට එය ඔහු විශාල ශබ්ද පවා දරා ගන්න ලෙස වැඩි දියුණු කරගත හැකියි. මේ ඔහුගේ ප්‍රියතම අවස්ථාවලදී කළ යුතු වීමට හේතුව නම් එමගින් ඔහුගේ අවධානය නැවතත් යථා තත්ත්වයට පත් කර ගැනීමට ඇති හැකියාව වැඩි නිසායි. අංක 7. මේ යම්කිසි දෙයකින් ඔබ හෝ ඔහු සෑහීමකට පත් නොවන්නේ නම් හැකි ඉක්මනින් පශු වෛද්‍යවරයෙකු සම්බන්ධ කර ගැනීමට වග බලා ගන්න. හේතුව නම් මේ දේ මාරාන්තික නොවුනත් ඉවසා දරා ගැනීමේ අවසානයේ කලහකාරී වීමක් ඇති වුණොත් එමගින් ඔබගේ සුනකයා මරණයට පවා පත්විය හැකියි. එබැවින් ඉහත කී දේවල් වලින් සාර්ථක ප්‍රතිඵලයක් අත් නොවුනොත් මේට අවශ්‍යම හරිම ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ඔබගේ පශු වෛද්‍ය නිලධාරියා හමුවන්න. ඉතින් මම මේ වීඩියෝ එකේ මුලින්ම කිව්වා වගේ මේ දේවල් සුනකයන්ට විතරක් නෙවෙයි සෑම සත්වයකටම පොදු වුණ එකක් බව නිතරම සිහිය තියාගන්න. අවසාන වශයෙන් කියන්නම්. මේ ලෝකේ අයිති මිනිසුන්ට විතරක් කියලා කවුරු හරි කියනවා නම් ඒ තරම් නූගතෙක් තවත් නැති තරම්. ගහකොළ මේ සතුන් නැති ලෝකයක් ගැන හීනකින්වත් මවන්න එපා. මොකද එහෙම ලෝකයක මිනිස්සුන් අපිට ඉන්න බෑ. මිනිසත්කම කියන්නේ තනියෙන් රජ කරන එකක් නෙවෙයි. මම Dear X